කලණක් පවිතාංජන වන මගේ දරුවා 2019 අයිඩ් මාසයේ විතර දින මේ ස්නායු සම්බන්ධව අසනීපයක් පත්යකට පත් වෙනවා. එයා මුලින්ම දුන්නේ මගේ බිරිඳ බවා පුතාගේ අම්මා. මං අතක් එකපාර එයාට කොන්ට්‍රෝල් නැති වෙනවා. එයාටම පාලනය කරගන්න බැරි විදිහට දකුණු කකුලත් ඒ විදිහට යනවා. ඉන්පසු ළමා රෝලට රැගෙන ගොස් ප්‍රතිකාර සඳහා ගෙනියනවා. ඒ අවස්ථාවේදී මෙයාට ක්ලිනික් මාසෙ මාසෙට දම්ම මේ එන්න කියලා දානවා. නමුත් බේත් පෙත්තක්වත් දෙන්නේ නැහැ. මාස දෙකක් විතර වගේ අපි යනවා. මෙයාට සීටී ස්කෑන් එකක් කරනවා. ලේ එහෙම බලනවා. ඒ වුණාට කිසිම පිළිතුරක් අපිට ලැබුණේ නැහැ. මාස 3කට පසු මම එක්කන් යනවා ක්ලිනික් දිනයට කලින්. එකන් ගිහිල්ලා ડોක්ටර් පාදනීය මාත්‍යා හම්බ වෙනවා. හම්බෙලා විස්තරේ සම්පූර්ණම කියනවා. දරුවා එන්න එන්න දුර්වල වෙනවා. මේකයි බලන් ඉදි දුර්වල වෙනවා. මොකද කරන්න කියලා තමයි කතා කරන්නත් බෑ දැන් කියලා කිව්වම ඉඳ ගන්නත් අමාරුයි කිව්වම ඊටසේ ආයි MR ස්කෑන් එකකට මාස 4කට එයා දිනයක් දෙනවා. දීලා මේ කතා කරන්න බෑ කියනකොට කතා පුහුණුව සඳහා මේ තව තැනකට යවනවා. මට ඉතින් ඒ මාස 4 ඉන්නවා කියන මගේ දරුවා එක තැන වෙන ඔයා ඉන්නේ එක තැන වෙනවා. එතකොට මට ඒක මේ බලන්න බැරි හින්දා මම ඒ ෆයිල් එක විසිට් කරලා දැම්මා. මම ආයි නෝනවට වැත්ත පරාදේ ගියේ නෑ. ළමාරු වල වැත්ත පරාදේ ගියේ නෑ. මම ඒ සම්බන්ධ ඊට පස්සේ මෙයාට ප්‍රතිකාර සඳහා අපේ දේශීය වෙදකම සිංහල හෙළයන්ගේ වෙදකම වේද වෛද්‍යමා තුමෙක් වාගෙන ඉන්න අවස්ථාවේ තමයි මට අපේ රාජගිරිය පන්සලේ පොඩි හාමුදුරුවෝ තමයි මේ මංජුර වෙද මහත්තයා යටියන්තොට වෙද මහත්තයා මට මුණගස්සලා දෙන්නේ. මම මගේ දරුවා වෙද මහත්තයා ගාවට ගේනකොට මගේ දරුවට ඉඳ ගන්නත් බෑ, මේ හිට ගන්නත් බෑ, කතා කරන්නත් බෑ. එයා එකතෙන් මම දරුවා මගේ දෑතින්ම වඩාගෙන මම මේ වෙදමැතුරට ආවේ. ඒ අවස්ථාවේ වෙදම මහත්මයා දැකලා මට කිව්වා මාස දෙකෙන් දරුවා සනීප කරලා දෙනවා කියයි. එතකොටත් මගේ දරුවට වචනයක්වත් කතා කරන්න බෑ, ඇවිදින්න බෑ, ඉඳගන්න බෑ, කෑම කන්න බෑ, වතුර බොන්න බෑ. හැම දෙයක්ම තිබ්බලේ ඒ දරුවා වතුර එකක් බොනකොට මල් පයිප්පයක් වගේ විදිනවා. ඒ තරම්ම දුර්වල හිටියේ. හැබැයි මේ මංජුර වෙද මහත්තයාට පින් සිද්ධ වෙනුනේ අනේක වාරයක් පින් සිද්ධ වෙනවා. එහෙම අපි වෙද මහත්තයාට මගේ දරුවා දැන් 180ක් හොඳටම ඉන්නවා. මට මේ දරුවා මෙච්චර දවසකට කාලේ ගියේ මට දුන්න බෙහෙත් වර්ග හොයා ගන්න තමයි අපහසුතාවයට පත් වුනේ. මට හැම සෙන්සුරාදේ දිනයකම මගේ දරුවා ප්‍රතිකාර සඳහා මං රැගෙන එනවා. නමුත් මට දෙන බෙහෙත් වර්ග හොයා ගන්න මට දවස් 20-25 යනවා. ඒ නිසා තමයි මගේ දරුවා මේ ටිකක් කාලයක් ගියේ බෙහෙත් වර්ග නිසා. නමුත් වෙද මහත්තයා කියපු දිනේට මගේ දරුවා කතා කරනවා කියලා බෙහෙතක් දුන්නා මේක කරන්න කියලා. ඒ බෙහෙත් ටික හොයා ගන්න මට දවස් 25ක් විතර ගියා. මම ඒක දීලා වරු දවස් තුනෙන් ළමයා කතා කරයි කිව්වා. ඒ වගේම මගේ දරුවා කතා කරා දවස් තුනෙන් ඒ දුම අල්ලලා. ඊට පස්සේ දරුවා ඉඳ ගන්න ගත්තා, කතා කරන්න ගත්තා, එකපාරට එයා මිටගෙන ඇවිදින්න ගත්තා. මේ දැන් බොහෝ දුරට කියන්නේ 180ක් අනුවත් මගේ දරුවා හොඳයි. මට කියන්න තියෙනවා මේ වැද මාත්‍යට ඉතින් පින් ඉල්ලන එක තමයි තියෙන්නේ මට. ගොඩක්ම පින් සිද්ධන මොකද මුදලක් අය නොකර තමන්ගේ තියෙන හැකියාව අපි වගේ දුප්පත් මිනිස්සු හරහා තමන්ගේ වෙදකම මුදලක් අය නොකර මේ වගේ රෝගීන් සුවපත් කරන එකට ඇත්තෙන්ම ඒ වෙද මාත්‍යට පින් සිද්ධෙන්න ඕනේ. ගොඩක් පින් සිද්ධෙන ඒ වෙද මාත්‍යට ගොඩක් ස්තුතියි. පුතා ගොඩ ඇවිදලා එන්න මෙහෙට ගිහලා මෙහෙට. මෙහෙට එන්න පුතේ.